Impress presentation click එකක් දුන්නා. එනවා පොඩි window එකක් select a template. ඔයගේ presentation එකට අවශ්‍ය template එකක් තියෙනවා නම් suitable template එකක් මෙතන available නම් then you can select and open it. හරි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් දැනට idea එකක් නැහැ presentation එකට ඕනි template එක ගැන. එහෙමනම් ඔයාට පුළුවන් මේක cancel කරන්න. හරි. මෙහෙම පෙන්නනවා ඔයාගේ දැනට තියෙන එක slide එකයි presentation එකේ ඔයාට slides add කරගන්න පුළුවන් මෙහෙම. slide එකට right click කරලා new slide එහෙම නැත්නම් control M shortcut එක press කරගෙන යන්න තියෙන්නේ. හරි. මම මගේ presentation එක හදන්න පටන් ගත්තා. මම presentation එක හදන්නේ ශ්‍රී ලංකා කියන topic එක යටතේ. හරි. ශ්‍රී ලංකා topic එක තියෙනවා. ඔයාට කැමති නම් මෙතන image එකක් add කරගන්න පුළුවන්. මම insert image ගියා. මෙතන තියෙනවා අපේ flag එක. flag එක මම insert කරගත්තා. ඒක ගොඩක් ලොකුයි. මට පුළුවන් මේක resize කරගන්න, scale කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම හදාගන්න. ඔයා කැමති image එකක් දාගන්න මෙතන. මම just flag එක තෝරගත්තේ. හරි. second slide එකේ මම කියනවා අපේ history එක. මම මේකෙන් පොඩක් introduce කරන්නේ අපේ history එක කියලා. history එක දුන්නා. ඒතර history එකේදී අපි අපේ country එකේ history එක explain කරනවා. හරි. මෙතෙන්ටත් ඔයාට පුළුවන් කැමති නම් image එකක් insert කරගන්න. හරි. third slide එකට ගියා. මේකෙත් ඔයාට පුළුවන් කැමති දෙයක් දාන්න ශ්‍රී ලංකාව ගැන. ওই විදිහට slides ඔයා කැමති තරම් ඔයාගේ presentation slides ටික add කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ slide එකක් click කරාම මෙන්න මේ පොඩි icons හතරක් පෙන්නනවා. අපි සාමාන්‍යයෙන් image එකක් insert කරනකොට මෙතන මේ standard toolbar එකේ හෝ insert කියලා menu bar එකේ ගිහලා මෙම image එකක් insert කරගන්නවා. audio video insert කරගන්නවා. chart එකක්, table එකක්, කැමති එකක්, object shape කැමති එකක් insert කරගන්න පුළුවන් අපිට. හරි. ඕකම අපිට පුළුවන් මෙතන තියෙනවා පොඩි shortcut එකක්. මෙතන slide එක මැද මෙතනින් තියෙ පුළුවන් අපිට insert table click කරලා මෙතනින් table එකට අදාළ rows columns ගන්න number එක දීලා okay කරන්න. table එකම create වෙනවා. එහෙම නැත්නම් chart එකක් හදාගන්න පුළුවන්. chart එක click කරායින් පස්සේ sample chart එකක් open වෙනවා. ඊට පස්සේ අපිට කරන්න සිද්ධ වෙනවා මේ chart එකේ base table එක يعني data table එක edit කරගන්න. හරි. මම එකින් එක වෙන වෙනම කතා කරන්නම් ඔයාලට කොහොමද chart එකක් දාගන්නේ කියන එක මේවට. හරි. ඊට පස්සේ මම එනවායි මෙන්න මෙතෙන්ට. බලන්න අපිට image එකක් insert කරගන්න පුළුවන් මැද shortcut එකෙන්. එහෙම නැත්නම් audio එකක් හරි video එකක් හරි අපිට insert කරගන්න පුළුවන්. මම කොහොමද chart එක දාන්නේ, insert image කරන්නේ, insert audio or video කරන්න කියලා මම වෙන වෙනම slides වලින් කතා කරන්න. මම දැන්ට just sample slide එකක් හදාගන්න විදිහයි explain කරන්නේ. හරි. ඔන්න ඔය විදිහට slides ටිකක් add කරගෙන ඔයා කැමති content එකක් දාලා images add කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ presentation එක create කරගන්න. presentation එක සාමාන්‍යයෙන් create කරගන්නකොට ඔයාලා මේ presentation එක present කරන audience එක ගැන aware වෙලා ඉන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාලා present කරන audience එක පොඩි ළමයි නම් age group එක පොඩි ළමයින්ට නම් 5 to 10 වගේ නම් ටිකක් කල එකතන ඉන්නේ නැහනේ. attractive විදියට එහෙමනම් ඔයාලට presentation එක create කරගන්න සිද්ධ වෙනවා. ටිකක් adults නම් ප්‍රශ්නයක් නැහැ. normally flow එකේ යන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා මේ presentation එකට දාන font size එක ගැන aware වෙන්න ඕන, consider කරන්න ඕන.
චූටියට අකුරු දාන්න එපා. ප්‍රසන්ටේෂන් එකේ එක ස්ලයිඩ් එකක කන්ටෙන්ට් එක අඩු කරගෙන normal font size එකක් දාගෙන ප්‍රසන්ටේෂන් එක ක්‍රියේට් කරගන්න. හරි. දැන් ප්‍රසන්ටේෂන් එකක් ප්‍රසන්ට් කරනකොට ඔයගොල්ලෝ දන්නවා ස්ලයිඩ් එකකින් ස්ලයිඩ් එකට move වෙනකොට ස්ලයිඩ් transition තියෙනවා. slides appear වෙන්න ඕනි ස්ටයිල් එක කොහොමද කියලා. ඔය ස්ටයිල් එක හදා ගන්න පුළුවන් ඔයගේ right side එකේ තියෙන side bar එකේ second point එක second button එක slide transition. හරි. මේකෙන් ඔයාලට පුළුවන් checkers ද box ද shape ද ඔයා කැමති එකක් choose කරගන්න. preview එකක් යනවා. ඔයාගේ slide එකේ කොහොමද slide transition එක සිද්ධ වෙන්නේ කියලා. slide transition එකට අපිට time එකක් දෙන්න පුළුවන්. කොච්චර කාලයක්ද කොච්චර duration එකක් ඇතුළත මේ slide transition එක සිද්ධ වෙන්න ඕනද කියන එක. ඒත් එකම මෙතන බලන්න පල්ලෙහා advanced slide අපේ slide transition එක සිද්ධ වෙන්න ඕනි. mouse click එකක් දුන්නාමද නැත්තම් automatically තප්පර ගානකින් seconds ගානකින් පස්සේද කියන එක මෙතනින් choose කරගන්න පුළුවන්. හරි. ඒත් එක්කම slide transition මට explain කරන්න ඕනේ තව දෙයක් තමයි animations. අපි සාමාන්‍යයෙන් animations දාන්න අපේ text එකකට අපේ presentation එකේ text එකක් appear වෙන විදිහ, එහෙම නැත්නම් image එකක් appear වෙන විදිහ, shape එකක් appear වෙන විදිහ අපිට පුළුවන් animate කරන්න. ඕක හදා ගන්නත් තියෙන right side එකේ බලන්න slide transition එකට යටින් තියෙන animation ඔයාට animate කරන්න ඕනි object එක select කරා. animations වල බලන්න මෙතන plus mark එක තියෙනවා. add effect, click it, then you can choose effect. මේ තියෙන්නේ effects. කැමති effect එකක් තෝරගන්න. කලින් විදිහටම start එක දෙන්නේ on click ද with previous ද with after ද කියලා දෙන්න පුළුවන්. කොච්චර seconds ගානක් delay වෙලාද මම animation එක සිද්ධ වෙන්න ඕනි කියලා හදා ගන්න පුළුවන්. basic presentation එක හදාගන්න විදිහ තමයි ඔය. try එකක් දීලා බලමු ඉතින් එහෙනම් නේ. කට්ටිය වල try කරලා බලන්න කොහොමද මේ Impress එක use කරලා presentation එක create කරගන්නේ කියලා. එතනින් එහාට කොහොමද වීඩියෝ එකක් දාගන්නේ, audio එකක්, එතකොට chart එකක් කොහොමද මේකට add කරගන්නේ, objects කොහොමද add කරගන්නේ, මේකේ slide master එක කොහොමද වැඩ කරන්නේ කියන එක මම ඊළඟ tutorials වලින් ඔයාලට explain කරන්න. එහෙනම් හැමෝටම එතකන් සුබ දවසක්.